වෙල්කම් කියලා පිළිගන්නවා හෙල්ට් කමියුනිටි channel එකට. අද අපි කියලා තියෙනවා ඔයාලා ලස්සන TikTok වීඩියෝ හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම මතක් කරනවා ඔයාලා අපේ channel එකට අර්ථ එකතු වෙන පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක උදව දෙන්න කියලා යනවා. එහෙනම් අපි වැඩි කරන වීඩියෝ මුලින්ම capcut tab කරලා යනවා. ඊට plus icon එකේ තියෙන new project කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා photos පැත්තවල photos පැත්තට ගිහලා ඔයාලා තනි photo එක add කරගන්න ඕනේ. පල්ලෙහා තියෙන add කියලා ඔයාලා click කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඔයාලා වීඩියෝ clip එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා පල්ලේ තියෙන format කියලා ඊට පස්සේ click කරලා 9:16 දෙන්න screen size එක. ඊට පස්සේ මේක screen timeline එක හදාගන්න ඕනේ. මේ විදිහට ඔයාලා පොඩ්ඩක් වැඩිපුර හදාගන්න. ඊට පස්සේ capcut ending එක delete කරගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ පල්ලේ තියෙන add overlay කියලා ඔයාලා ඒක click කරගන්න ඕනේ. ඊට පස්සේ plus icon එක click කරන්න. ඊට පස්සේ plus icon එක click කරලා videos පැත්තට යනවා. ඔයාලා videos පැත්තට ගිහලා video clip එකක් තියෙනවා ඒක add කරගන්න ඕනේ. ඒක link එක පල්ලා description දාන්න ඔයාලට ඉතින් download කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඒක video clip එක add වෙනවා. ඒක ගාන්න ගැලපෙන මේක ස්ක්‍රීන් සයිස් එක ඔයාලා හදා ගන්න ඕනේ. ඒ වගේ මේක ටයිම්ලයින් එක ගැලපෙන විදිහට අනිත් එකේ ෆොටෝ කලින් ගත්ත ෆොටෝ එකේ ටයිම්ලයින් එක ගැලපෙනවද කියලා බලා ගන්න ඕනේ ඔයාලා. ඒක ගැලපෙන්නේ නැත්නම් ඒක හදා ගන්නත් ඕනේ. මේ විදිහට ටයිම්ලයින් එක හදා ගන්න ඕනේ ඔයාලා. ඊට පස්සේ ඔයාලා දෙවෙනිට ගත්ත ෆොටෝ එක ක්ලික් කරලා පල්ලෙහා තියෙන ස්ප්ලේස් කියලා ඔයාලා ක්ලික් කරන්න ඕනේ. කොටුවක් තියෙන ස්පේස් කියලා ඔයාලා ක්ලික් කරලා ෆිල්ටර් කියලා තියෙනවා ඔයාලා ක්ලික් කරලා රයිට් එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේ ගානට මේ විදිහට එදෙසන මේ වීඩියෝ ක්ලිප් එකට ඊට පස්සේ තියෙන්නේ අපිට මුලින්ම ගත්ත ෆොටෝ එක එළියවන්න එළිය අඩු කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ එජස් කියලා තියෙන පල්ලෙහා. ඔයාලා ඒක ගන්න ඕන ඔයාලා පළවෙනි ෆොටෝ එක ඔයාලා දැන් එජස් කරන්න යන ෆොටෝ එක ක්ලික් කරන්න ඕනේ. ඒ කියන්නේ පළවෙනිම ගත්ත ෆොටෝ එක ඔයාලා ඒක ක්ලික් කරලා මේ විදිහට ඊට පස්සේ පල්ලෙහා තියෙන තීරුවේ තියෙන එජස් කියලා ඒකට ගිහිල්ලා ඔයාලා මේකේ කලර් එක වෙනස් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකට කියලා තියෙනවා brightness කියලා ඔයාලා ඒකේ setting එක මේ විදිහට හදාන්න ඕනේ dark පැත්තට දාගන්න ඕනේ. ඔයාලා 120ක් 21ක් වගේ ගන්න එක හදාන්න ඕනේ. ඊට පස්සේ vignette කියලා තියෙනවා ඔයාලා vignette එකට ගිහිල්ලා ඒකේ dark පැත්තට දාන්න ඕනේ. මේ විදිහට එද ඒක 19ක් දාන්න setting එක. ඊට පස්සේ අපි තියෙන්නේ මේක song එක පොඩ්ඩක් මේ time එක වෙනස් කරගන්න. ඊට පස්සේ extra audio කියලා තියෙනවා. අපි දෙවෙනි video clip එක click කරලා යන්න ඕනේ. ඊට පස්සේ ඒකට ගියාට පස්සේ අපිට තියෙනවා මේක setting එක පොඩ්ඩක් වෙනස් කරගන්න තියෙනවා. ස්පීඩ් එකට ගිහිල්ලා ඊට පස්සේ 0.9x කියලා යන්න ඔයාලා දාන්න ඒ song එකේ time එක ස්පීඩ් එකට ගිහිල්ලා 0.9x කියන එකට දාන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන්න ඊට උඩ තියෙන 720p කියලා ඔයාලා ඒක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක ක්ලික් කරාට පස්සේ මේකේ setting ටික ඔයාලා full දෙන්න ඕනේ. ඔයාලා වැඩි කොටස් තියෙනවා මේ විදිහට කට් කරලා හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා උඩ තියෙන ඊතයි ක්ලික් කරන්න ඊට පස්සේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. ඒ වගේ මතක් කරනවා ඔයාලා අපේ channel එකට අර්ථයක් එකතු වෙන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිට උදව්ව දෙන්න කියලා ඉල්ලනවා. ඒ වගේම වීඩියෝ හොඳ නම් යාළුවන්ට share කරලා comment section එකේ comment එකක් දායන්න. එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් තවත් දවසක් එහෙනම් හෙල්ට් කොහොමද අදට වෙනස් සමු ගන්නවා.